මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් Windows 11 ISO එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න විදිය. ඒක නම් very simple දෙයක් කරන්න තියෙන්නේ එක single click එකකින් ඔයාලට Windows 11 ISO එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මම පහළ description එකේ දාලා තියෙන link එක ඔයාගේ address bar එකේ paste කරලා ඒක click කරන්න. ඊට පස්සේ වාට මෙන්න මෙතෙන්ට තමයි ඇරෙන්නේ. මෙතනදී ඔයා මෙන්න මේ download කියන එක ක්ලික් කරලා Windows 11 ISO ෆයිල් එක download කරගන්න. ඉතින් ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව තමයි ඒකේ කාලය තීරණය වෙන්නේ. ඉතින් download වෙනකන් ඉඳලා ඉවර වෙලා ඔයාට තියෙන්නේ Rupus app එක පාවිච්චි කරලා bootable pen drive එකක් හදාගෙන Windows 11 ඔයාගේ කම්පියුටර් එකට දාගන්න. ඔයාට Rupus app එක හරහා bootable pen drive එකක් හදාගන්න තේරෙන්නේ නැත්නම් මම වීඩියෝ එකක් කරලා තිනවා ඒ සම්බන්ධව. එන්න මේ වීඩියෝ එකේ link එකත් මම පහළ දාලා තිනවා. ඔයාට ඒක බලාගෙන ඒ pen drive එක හදාගන්න පුළුවන්. ඉතින් මට අද මේ වීඩියෝ එකෙන් ඉතින් කියන්න තියෙන්නේ මෙච්චරයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකක් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්නම්.